ආසියානු කුසලානය 30 වෙනිදා ආරම්භ වීමත් එක්ක ඉතින් ශ්‍රී ලංකා කණ්ඩායමට තමයි ලොකුම බලපෑම තිබ්බේ ආබාධ නිසා. නමුත් දැන් ඔන්න එක එක කණ්ඩායම්වල එක එක ක්‍රීඩකයන් එකින් එක හැලෙමින් යනවා වගේ කුප්පේන් තියෙනවා. ඉතින් 29 වෙනිදා වාර්තා වුණා KL රාහුල් පළවෙනි තරඟ දෙකට ක්‍රීඩා කරන්නේ නැහැ කියලා. හැබැයි ඔහු ආබාධකින් පස්සේ තමයි මේ තරඟාවලියට එන්නේ. ඉතින් පකිස්තාන තරඟයත් නේපාල තරඟයත් පළවෙනි වටේ ඔහු ක්‍රීඩා කරන්නේ නැහැ. දෙවෙනි වටේට තමයි KL රාහුල් එන්නට යන්නේ. ඉතින් කොහොම හරි 30 වෙනිදා උදෑසන තරඟාවලිය ආරම්භ වීමට සුළු මොහොතකට කලින් බංග්ලාදේශයට ඒ තරම් හොඳ ප්‍රවෘත්තියක් නෙමෙයි වාර්තා වන්නේ. ඉතින් බංග්ලාදේශ කණ්ඩායමත් සමග ඔවුන්ගේ උපනායකයා ලිටොන් දාස් පැමිණියේ නැහැ උණ රෝගයක් හින්දා. ඉතින් ඔහුගේ තත්ත්වය ඒ තරම් හොඳ නැති නිසා මේ තරඟාවලියෙන් ඔහු ඉවත් කිරීමට බංග්ලාදේශ ක්‍රිකට් ආයතනය තීරණය කරා කියලා වාර්තාවක් නිකුත් වී තිබෙනවා. ඉතින් 31 වෙනිදා ශ්‍රී ලංකාව සහ බංග්ලාදේශය අතර පළවෙනි තරඟය ඔහුට අහිමි වෙයි කියලා තමයි කලින් වාර්තා සඳහන් කරේ. නමුත් ඔහු නැවත එකතු වෙයි කියලා. නමුත් තාම සුවය ලබාගෙන නැති බැවින් තරඟාවලියෙන් ඉවත් කිරීමට ක්‍රිකට් බලධාරීන් පියවරගෙන ඇති බව ප්‍රවෘත්තියක් වාර්තා වෙනවා. ඉතින් ඔහු වෙනුවට 37 කඩුලු රකින පිතිකරුවා අනමුල් හක් නැමැති ක්‍රීඩකයා සංචිතයට ආදේශ කිරීමට ක්‍රිකට් තේරීම් කමිටුව පියවර ගත්තා කියලා තමයි 30 වෙනිදා උදෑසන වාර්තා වන්නේ. ජාත්‍යන්තර මාධ්‍ය කියන්නේ එහෙමයි. ඉතින් අනමුල් හක් තරඟ 44කදී බංග්ලාදේශ කණ්ඩායම නියෝජනය කරපු ක්‍රීඩකයෙක්. ඔහු ශතක තුනකුත් ලබාගෙන තියෙනවා. ඉතින් ආනුව බංග්ලාදේශයට ඒ තරම් හොඳ ප්‍රවෘත්තියක් නෙමෙයි ඒක. මොකද ඔවුන්ට සිටින වැදගත්ම පිතිකරුවා වගේම උපනායකයා නිසා ලකුණු අතර සිටින පිතිකරුවෙක් නිසා ඔන්න ওই විදිහට තමයි බංග්ලාදේශයටත් ක්‍රීඩකයෙක් අහිමි වන්නේ. ඉතින් ශ්‍රී ලංකාවට තමයි තාමත් දැනට වැඩියෙන්ම ක්‍රීඩකයන් අහිමි වෙලා ඉන්නේ. ඉතින් බලමු තරඟාවලිය යනකොට මොකද වෙන්නේ කියලා. මේක වැදගත්ම සිද්ධිය තමයි මේ සියලුම කණ්ඩායම් වලට තමන්ගේ ක්‍රීඩකයන් වැදගත් වන්නේ. ආසියානු කුසලානයට වඩා වැදගත් ලෝක කුසලානය. ඉතින් ලෝක කුසලානයට මාසයක් විතර තියලා තමයි මේ දේවල් සිද්ධ වෙන්නේ. ඉතින් සෑහෙන පරිස්සමෙන් ක්‍රීඩා කරන්නට ඕනි තරඟාවලියක් තමයි මේ ආසියානු කුසලානය මේ සියලුම කණ්ඩායම්. channel එක subscribe කරන්න. සීනුව ඔබලා වැඩසටහන් ආපු ගමන්ම දැනගන්න.